මං ඔයාලට කියලා දෙන්නම් පඩස් ගාලා කොහොමද අපේ MC store එකෙන් ඔයා අයිටම් එකක් ඕඩර් කරන්න කියලා. ඔයා යන්න ඕනේ අපේ www.minicaption.store කියන මෙන්න මේ පේන සයිට් එකට. ඔයාට අපේ වෙබ්සයිට් එකෙන් ලේසියෙන් ඕඩර් එක දාගන්න පුළුවන්. ඔයා සයිට් එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි සයිට් එක තියෙන්නේ. ඔයාට අපේ හෝම් පේජ් එක තියෙනවා. ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට ස්ක්‍රෝල් කරලා අපි ගැන විස්තර අරන් මේ බලා ගන්න පුළුවන්. ඔයාට ඉක්මනට බඩුවක් ගන්න ඕන නම් ඔයා යන්න ඕනේ මේ ඉරි කෑලි තුන ඔබලා ෂොප් කියන එකට. හරිද? එතකොට ඔයාට පෙන්නනවා අපේ තියෙන අයිටම්ස් ටික. අපේ මේ විදිහට තියෙන MC Ultimate Crew Pack එක, ඔරිජිනල් ටී-ෂර්ට් බ්ලැක් එක, ඔරිජිනල් ටී-ෂර්ට් එක වයිට් එක, ඊට පස්සේ මිනිමල් ටී-ෂර්ට් බ්ලැක් එක, මිනිමල් ටී-ෂර්ට් වයිට් එක, ඊට පස්සේ MC original cap එක, ඊට පස්සේ MC Crew මග් එක වගේම MC Energy Band එක. මේ අයිටම්ස් ටික ඔක්කොම තියෙනවා තාම. ඔයාලට මෙතනින් කැමති අයිටම් එක ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. මං MC original T black එකක් ඔයාලට ඕඩර් කරලා පෙන්නන්නම්. මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයා මේ ටී-ෂර්ට් එකේ ඇතුළට, ඒ කියන්නේ ටී-ෂර්ට් එකේ විස්තර තියෙන පේජ් එකට යනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාගේ මේ ටී-ෂර්ට් එක ඔයාලට චෙක් කරලා බලන්න පුළුවන් මේකේ ඩිසයින් එක තියෙන එකද. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලන්න පුළුවන් ටී-ෂර්ට් එක හරිද කොහොමද කියලා. ඊට පස්සේ ඔයාලට මෙතනින් සයිස් එක ඔයාගේ සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාගේ සයිස් එක ඔයා බලද්දි අනිවාර්යෙන් ඔයාගේ එක්ක ටී-ෂර්ට් ඔයා ඔන්ලයින් ගෙන්නන කෙනෙක් නම් ඔයා දන්නවා මීඩියම්, ස්මෝල්, ලාජ්, XL sizes වලින් මොනවද අඳින්නේ කියලා. ඒ සයිස් එක බලලා ගෙන්නන්න. ඒ විදිහටම තමයි අපේ සයිස් උත් තියෙන්නේ. ඔයා එහෙම අයිඩියා ගන්න නැත්නම් ඔයාට පුළුවන් අපේ මේ සයිස් චාට් එක බලලා ඒකෙන් ඔයාගේ ඇඟේ තියෙන දිග පළල සහ අත්වල තියෙන දිග අර මේ චුට්ටක් මෙෂර්මන්ට් එකක් අරගෙන අඟල් වලින් තියෙන්නේ මේකේ ඒකත් එක්ක අපේ මේ සයිස් චාට් එක බලලා ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන් ඔයාට මොන සයිස් එකද හරියන්නේ කියලා. ඒක අරගෙන ඊට පස්සේ ඔයාට මෙතන සයිස් එක බලලා මම මෙතන අපේ කිඩ්ස් සයිස් එකක් ඕඩර් ගන්නවා. ඊට පස්සේ මෙතනින් අරගෙන සයිස් එක දාලා අනිවාර්යෙන්ම ඇඩ් ටු කාට් කියන එක දෙන්න. එතකොට අපේ කාට් එකට ඔයාගේ ඕඩර් එක ඇඩ් වෙනවා. එතකොට ඔයාට තව මොන හරි බයි කරන්න ඕන නම් මෙතනින් බැක් ගිහිල්ලා ආපහු ඔයාට පුළුවන් ස්ටෝර් එකේ එහාට මෙහාට ගිහිල්ලා මෙතනින් පල්ලෙහාන් හරි ෂොප් මෝර් කියන එක දීලා තව මොන හරි අයිටම්ස් කාට් එකට ඇඩ් කරගන්න. ඔයා ගන්න මේ ටී-ෂර්ට් එක විතර නම් ඔයාට පුළුවන් ඔයාලා ඊට පස්සේ view cart කියන එක දෙන්න. ඊට පස්සේ ඔයා යන්නේ අපි චෙක් අවුට් කරන තැනට. ඒ කියන්නේ අපේ සල්ලි දීලා ඕඩර් එක ගන්න තැනට. මෙතන ඔයාගේ ප්‍රොඩක්ට් එක පෙන්නනවා ඔයා කාට් එකට ඇඩ් කරපු එක MC Original Tee Black Kids කියන එක. ඊට පස්සේ රුපියල් 3590යි කියලා ප්‍රයිස් එක පෙන්නනවා. ඔයාට මේකෙන් ටී-ෂර්ට් දෙක තුනක් ඕන නම් ඔයාට පුළුවන් මේ ප්ලස් අයිකන් එක ඔබලා මෙතනින් දෙක තුන කියලා ක්වොන්ටිටි එක වැඩි කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයාගේ ටෝටල් එක පෙන්නනවා. ඊට පස්සේ අපේ කුරියර් චාර්ජ් එකත් එක්ක රුපියල් 450ක් ඇඩ් වුණාම ටෝටල් එක පෙන්නනවා. ඔයාගේ ටවුන් එක මෙතන පෙන්නනවා. ඊට පස්සේ ඔයාට මෙතන පුළුවන් proceed to check out කියන බටන් එක දෙන්න. ඊට පස්සේ තියෙන්නේ ඔයාගේ විස්තර ටික දාන්න. ඔයාට මෙතන පුළුවන් ඔයාගේ නම දාන්න. මගේ නම දානවා මම මෙතන මගේ නම ඇවිල්ලා විශ්ව. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් නම්බර් එක දාන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ තව ෆෝන් නම්බර් එකක් තියෙනවා නම් දාන්න. දෙකක් තියෙනවා නම් අනිවාර්යෙන් දාන්න. ඔයාලගේ අම්මගේ තාත්තගේ ෆෝන් නම්බර් එකක් හරි. මොකද ඩෙලිවරි එකෙන් ඇවිල්ලා ආපහු රිටර්න් වුණොත් පාර්සල් එක ඔයාට හම්බෙන තියෙන පාර්සල් එකක් තමයි නැති වෙන්නේ. ඊට පස්සේ ආපහු ඇඩ්‍රස් එක දාන්න. ඊට පස්සේ ඔයාලා ළඟම ටවුන් එක දාන්න මෙතනට. ඕකේ. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එකත් ඔයා ඊමේල් එකක් තියෙනවා නම් යූස් කරනවා නම් දාන්න. ඒක අත්‍යවශ්‍ය නෑ. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන I have read and agree to website terms and condition කියන එක බොක්ස් එකට ටික් එකක් දාලා ඊට පස්සේ ඔයාගේ ඕඩර් එක යට මෙතන පෙන්නනවා මේ ප්‍රයිසස් ටිකත් එක්ක කුරියර් චාර්ජ් එකත් එක්ක ටෝටල් එක පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් පේමන්ට් මෙතඩ් එක try කරන්න. ඔයාලා මේක දන්නවා අපි කාඩ් පේමන්ට්, බැංක් ට්‍රාන්ස්ෆර් වගේම කෑෂ් ඔන් ඩෙලිවරි කියන පේමන්ට් මෙතඩ් තුනම ඇක්සෙප්ට් කරනවා. පේමන්ට් මෙතඩ් තුනෙන්ම ඔයාලට පුළුවන් අපේ ඕඩර් එකක් අරගන්න. මම මෙතන කෑෂ් ඔන් ඩෙලිවරි කියන එක දාන්නම්. කෑෂ් ඔන් ඩෙලිවරි කියන එක දාලා ඔයාලට පුළුවන් ප්ලේස් ඕඩර් දෙන්න. එතකොට ඔයාගේ ඕඩර් එක මෙතනින් ප්ලේස් වෙනවා. ඔයාලට පුළුවන් ඔයාගේ ඕඩර් ID එක තියෙනවා 1291. ඊට පස්සේ දවසයි ඔයාගේ ඕඩර් එකේ ටෝටල් ගානයි ඔයා මොකක්ද දාපු ප්‍රොඩක්ට් එක කියලායි මෙතන විස්තරයක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් අපිට WhatsApp message එකක් ඕන නම් දාන්න, නැත්නම් අපේ ටීම් එකේ කෙනෙක් අනිවාර්යෙන් WhatsApp එකෙන් ඔයාලට මැසේජ් එකක් දාලා ඔයාගේ මේ ප්‍රොඩක්ට් එක එවද්දි පැක් කරලා ඔයාලට ෆොටෝ එකක් දානවා. ඉතින් කෑෂ් ඔන් ඩෙලිවරි කියන්නේ අයිටම් එක ඔයාලට හම්බුනාට පස්සේ තමයි ඔයාලට සල්ලි දීලා අරගන්න තියෙන්නේ. ඕකේ එච්චරයි. අපේ තව අයිටම්ස් 50කටත් අඩුවෙන් තියෙන්නේ. ඒ හින්දා ඔයා ඕඩර් එකක් දාන්න ඉන්නවා නම් ඉක්මන් කරන්න. ඔයාලට මතක ඇති අපි දැනුත් පැක් කර කර ඉන්නේ ඕඩර්ස්. බයි.